Give me some water. මට වතුර ටිකක් දෙන්න. Give me some water. මට වතුර ටිකක් දෙන්න. All members are absent today. අද සියලුම සමාජිකයන් පැමිණ නැහැ. All members are absent today. අද සියලුම සමාජිකයන් පැමිණ නැහැ. Time up now. දැන් වෙලාව හරි. Time up now. දැන් වෙලාව හරි. Can you come by 8:30? ඔබට 8:00 වෙනකොට එන්න පුළුවන්ද? Can you come by 8:30? ඔබට 8:00 වෙනකොට එන්න පුළුවන්ද? He is a friend of mine. ඔහු මගේ මිතුරෙක්. He is a friend of mine. ඔහු මගේ මිතුරෙක්. What color do you prefer? ඔබ වඩා කැමති මොන පාටටද? What color do you prefer? ඔබ වඩා කැමති මොන පාටටද? It's 7:30. වෙලාව 7:00. It's 7:30. වෙලාව 7:00. Why did they hit you? ඇයි ඔවුන් ඔබට පහර දුන්නේ? Why did they hit you? ඇයි ඔවුන් ඔබට පහර දුන්නේ? Why are you in a sad mood? ඔබ දුකින් වගේ ඉන්නේ ඇයි? Why are you in a sad mood? ඔබ දුකින් වගේ ඉන්නේ ඇයි? I have seen this film before. මම මීට පෙර මේ චිත්‍රපටය නරඹා තිබෙනවා. I have seen this film before. මම මීට පෙර මේ චිත්‍රපටය නරඹා තිබෙනවා. The soldiers fought bravely. සොල්දාදුවෝ නිර්භීත ලෙස සටන් කළා. The soldiers fought bravely. සොල්දාදුවෝ නිර්භීත ලෙස සටන් කළා. Catch me if you can. ඔබට පුළුවන් නම් මා අල්ලන්න. Catch me if you can. ඔබට පුළුවන් නම් මා අල්ලන්න. Tell him that I will help him. මම ඔහුට උදව් කරන බව කියන්න. Tell him that I will help him. මම ඔහුට උදව් කරන බව කියන්න. A drop of oil. තෙල් බිංදුවක්. A drop of oil. තෙල් බිංදුවක්. I want a bottle of kerosene oil. මට භූමි තෙල් බෝතලයක් ඕන. I want a bottle of kerosene oil. මට භූමි තෙල් බෝතලයක් ඕන. Is that story true or false? ඒ කතාව ඇත්තද නැත්නම් බොරුද? Is that story true or false? ඒ කතාව ඇත්තද නැත්නම් බොරුද? My grandfather died before I was born. මා ඉපදීමට පෙර මගේ සීයා මිය ගියා. My grandfather died before I was born. මා ඉපදීමට පෙර මගේ සීයා මිය ගියා. Have you finished cooking? ඔයා කෑම උයලා ඉවරද? Have you finished cooking? ඔයා කෑම උයලා ඉවරද? Will they win the match? ඔවුන් තරගය දිනාවිද? Will they win the match? ඔවුන් තරගය දිනාවිද? Whom are you seeking? කාවද ඔබ සොයමින් ඉන්නේ? Whom are you seeking? කාවද ඔබ සොයමින් ඉන්නේ? Which pen is yours? ඔබේ පෑන කොයිකද? Which pen is yours? ඔබේ පෑන කොයිකද? Please may I go out? කරුණාකර මට එළියට යන්න අවසරද? Please may I go out? කරුණාකර මට එළියට යන්න අවසරද? Don't lean against the wall.
තාප්පයට හේතු වෙන්න එපා. Don't lean against the wall. තාප්පයට හේතු වෙන්න එපා. He climbed up the tree. ඔහු ගස උඩට නැග්ගා. He climbed up the tree. ඔහු ගස උඩට නැග්ගා. The train is behind its time. දුම්රිය පැමිණෙන්නේ නියමිත වේලාවට පසුවයි. The train is behind its time. දුම්රිය පැමිණෙන්නේ නියමිත වේලාවට පසුවයි.